යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා Damsith Creations YouTube channel එකට. අද වීඩියෝ එක ඔයාලට වැදගත්. මේ වීඩියෝ එකෙන් ඔයාලට Android apps කම්පියුටරේ දාන හැටි දැනගන්න පුළුවන්. අපි මේකට පාවිච්චි කරන්නේ Memu Player කියන Emulator එක. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. රැඳී සිටින්න අවසාන ඉවෙන්ට් එක. අපි මේකට පාවිච්චි කරන්නේ Memu Player කියන Emulator එක. ඔයාලා මේ විදිහට search කරායින් පස්සේ ඔයාලට මේ විදිහට search result වලින් memuplayer.com කියලා එකෙන් එන එක select කරා. ඊට පස්සේ මෙතන මේ තියෙන download කියන එක select කරා. ඊට පස්සේ මේක ඔයාලගේ computer එකට ටික ටික download වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ වගේ එකක් ඩවුන්ලෝඩ් වුණාන් පස්සේ ඕපන් වෙනවා. ඔයාලා ඒකේ next කියන එක ඔබන්න. ඊට පස්සේ මේ විදිහට තව ඩවුන්ලෝඩ් එකක් යනවා. ඒකට පොඩ්ඩක් වෙලාව ගත වෙනවා. ඉඳා මේක ස්පීඩ් අප් කරලා තමයි අපි මේකට දැම්මේ. මේක හරියයින් පස්සේ ඔයාලට මේ විදිහට ආයෙත් ඒ ටැබ් එකක් ඕපන් වෙනවා. ඔයාලා ඒකේ ෆිනිෂ් කියන එක ගිහුවාන් පස්සේ මේ විදිහට ඒ ඇප් එක ඕපන් වෙනවා. ඊට පස්සේ අපිට මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඒක නිකන් ෆෝන් එකක් වගේමයි. උඩින් ස්වයිප් කරාම අර විදිහට අර ෆෝන් වල තියනවා වගේ පේනවා. දැන් අපි බලන්නේ කොහොමද මේ Emulator එකට අපි Android apps දාන්නේ කියලා. ඔයාලා මේ විදිහට Play Store එකට ගියන් පස්සේ මේ විදිහට sign in වෙන්න කියනවා. එතකොට ඔයාලා Gmail account password දීලා sign in වෙන්න ඕන. ඔයාලට සැකයි නම් මේක ආරක්ෂිත නැද්ද කියලා Google එකේ search කරාම වෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ කියලා. ඊට පස්සේ ඔයාලා Play Store එක sign වුණායින් පස්සේ app download කරත් ඒක මෙතන home screen එකේ phone එක පෙන්නනවා වගේ පෙන්නන්නේ. මේකේ computer එකේ තියෙන media files ඔවා මේ emulator එකට ගන්න. ඊළඟට emulator එකේ තියෙන photos අරාමියා computer එකට ගන්න කොහොමද? emulator එකේ මේ කුණේ තියෙන icon වගේක් ඒ වලින් මේ icon එක එවුවායින් පස්සේ ඔයාලට මේ වගේ එකක් open වෙනවා. ඒක ඔයාලට පේනවා emulator එකේ ඒවා save කරගන්න පුළුවන් කොහොමද? ඉන්න computer එකේ ඒවා Emulator එකේ gallery එකේදී බලාගද්දි කොතෙන්ට save වෙන්නේ ඔය වගේ දේවල් තමයි එකෙන් බලා ගන්න පුළුවන්. ඔයාලට ඒවා save වෙන්න තැන් මාරු කරගන්න පුළුවන්. ඊළඟට මේ Windows icon එකේ ගියාම මේක computer එකේ කොහෙද save වෙන්නේ කියලා බලා ගන්න පුළුවන්. Android ලකුණේ ගියාම මේක Emulator එකේ කොහෙද save වෙන්නේ කියලා අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි computer එකේ තියෙන වීඩියෝ එකක් හරි මොකක් හරි copy කරලා අරගෙන අර අපි Emulator එක share වෙන්න දාපු අර folder එකෙන් paste කරගත්තම අපිට ඒක Emulator එකෙන් බලා ගන්න පුළුවන්. ඊළඟට Emulator එකේ files වලට ගියාම අපි save කරපු එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊළඟට Emulator එකේ කුණක මේ වගේ settings icon එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා ඒක ක්ලික් කරායින් පස්සේ මේ විදිහට එකක් open. ඒකෙන් ඔයාලට Memu Player එකේ එක එක settings මාරු කරන්න පුළුවන්. මේ ගොඩක් දේවල් තියෙනවා. ඔයාලා මේකේ settings හදලා මෙතන තියෙන OK කියන එක දුන්නායින් පස්සේ ඒ වෙනස් වෙච්ච settings බලා ගන්න පුළුවන්. අපි හිතන ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් මේ වීඩියෝ එක ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. අනිත් අයටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වගේ වැදගත් වීඩියෝස් බලන්න ඕන නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. ඔයාලගේ අදහස් තියෙනවා නම් ඒවා අනිවාර්යෙන් පල්ලෙහින් කමෙන්ට් කරන් යන්න. එහෙනම් අදට අපි යනවා. bye. සුබ දවසක්.